ටිකක් වගේ හරි ආ මේ අවස්ථාවේදී ලෝකේ ගැඹුරම විංගිය තුලින් යන්නේ ගැඹුරම කියවට ගැඹුරම නෙමෙයි කොඩි දිගක් තියෙන්නේ මීටර් 500ක විතර දිගක් අපිට මේ අවස්ථාවේදී පේනවා අපි ඉටිපන්දම් ගිහින් යනවා ඉටිපන්දම් බොහොම අවස්ථාවේ නිවි යනවා මේ අවස්ථාවේදී අපි නෑවද දල්වන්නට උත්සාහ කරනවා ඕ ළඟ ලයිට් රේ පත්තු වෙන්නෙත් නෑ ඕ අපේ විලාවට පත්තු වුණා අපි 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 මේක නම් මහා භයානක විදිහට මරන්න තමයි